ගෙන ඉන්නේ අපි. මං තව කීයක් හරි වැඩිපුර දෙන්නද? ඇයි ඒ? නෑ මැඩම්, මගේ ටෙලිෆෝන් නම්බරේ ගන්න මැඩම් ගෙන. ඇයි දැන් ඔය කීයක්වත් වැඩිපුර ආයේ දෙන්න එපා කියන්නේ? එපා මැඩම්, දියුණු වෙන්න ඕනේ, අපි දියුණු වෙන්න. අවස්ථාවාදී වෙන්න නරකයි. ඒක හොඳ නෑ මැඩම්. මට පොස්ස පොඩ්ඩක් ඕනේ මේ. නංගි මට කාඩ් එකෙන් තව 20,000ක් ගහන්නකෝ. ඔව් ආයෙ ගහලා 20ක් දෙන්නකෝ මට. ඔය අංකල් මට නම්බර් එක දෙන්නකෝ. ආ දෙන්න මැඩම්. ඔයා සෙරෙප්පු දෙකක් ගන්න ඕනේ. වයිෆ්ටත් සෙරෙප්පු දෙකක් අරන් දෙන්න. හොඳයි මැඩම්. ඇඳුමකුත් ගන්න. හොඳට අද ගෙදරට බඩු අරන් ගිහිල්ලා හොඳට කන්න ඕනේ. හරි? හොඳයි මැඩම්. හරිද අංකල්? හොඳයි මැඩම්. මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් මගේ නම්බරේ දීලා යන්න මට කෝල් කරන්න. හරිද? මට ඇකවුන්ට් නම්බරේ දෙන්න මං සල්ලි පුළුවන් විදිහට උදව් කරන්නම්. මැඩම්, මං මැඩම් ඉස්සර කෙරුවේ ලී බඩු පොලිස් වැඩ. ආ. ඔව්. දැන් ඉතින් ඇඟට අමාරු මැඩම් තුඹින් කියනවා ලී බඩු පොලිස් කරලා දෙන්න. අංකල් ඉන්න දැන් ඉතින් වයසයිනේ වැඩ දැන් තව ඉස්සරහට.